දවසේ අපි බලනවා කියලා කිව්වේ යම් කෙනෙකුගේ චරිතයක් ඒක සම්බන්ධව තිබෙන බයිබල් පද කීපයක් අපි බලන්න යනවා. දෙකල එකක් උත කරලා ගමු. 25 වෙනි පරිච්ඡේදයේ පිටුව 604 පිටුව දෙකල එකක් පිටුව යටින් 604 දෙකල එකක් 25 දෙවෙනි පදය අපි බලලා සිපමේ දෙවෙනි පදය පෙරලගත්තද? පෙරලගත්ත කෙනෙක් කියන්නේ ස්වාමීන්වහන්සේගේ අස්හමුවේදී හරිවත් පුදුමදේ කලේ දුකෙන් කියලා ඒක විතරනේ තව තියෙනවනේ මොහොත සම්පූර්ණ සිතකින් නොවේ. කවුද මේ? අමසියා ආලත් නැහැ ඒවට යන්නේ දෙකල එක අමසියා හරි මෙතන තියෙනවා අමසියාගේ චරිතයෙන් අපිට යම් දෙයක් ඉගෙන ගන්න තියෙනවා. පොඩ්ඩක් මෙනෙහි කරලා බලන්න මොකද්ද තියෙන්නේ? ඔහු ස්වාමීන් වහන්සේගේ ඇස් හමුවේ හරිව තිබුණු දේ කළේද? නමුත් සම්පූර්ණ සිතකින් නොවේ. ප්‍රශ්නයක් තියෙනවා. උන්වහන්සේගේ ඇස් ඉදිරියේ හරිව තිබෙන දේ කළා. නමුත් සම්පූර්ණ සිතකින් නෙවෙයි. මොකක්ද එයා කරලා තියෙන්නේ? තුන්වෙනි පදය. තවද රජකම ඔහු කෙරෙහි ස්ථිර වුණ කල ඔහු තමාගේ පිය රජුරුවන් මැරුවාය. තමාගේ සේවකයන් මරා දැම්මේය. දැන් මොකද්ද කියන්නේ? ඔහු රජකමටපත් වුණා. ඊට පස්සේ තවද රජකම ඔහු කෙරේ ස්ථිර වුණා විතරයි. ඔහු රජකමටපත් වුණා විතරයි. තමාගේ තාත්තව මැරුවා. සහෝදර ටිකත් මරලා දැම්මා. නමුත් දේවචනේ උඩින් අපි ඉගෙන ගත්තා ඔහු ස්වාමීන් වහන්සේ ඇස් ඉදිරියේ හරිය තිබුණු දේ කළේ. නමුත් සම්පූර්ණ සිතකින් නෙවෙයි. පාඩමක් තියෙනවා මේකෙන් අපිට. අමසියා දෙවියන් වහන්සේ ඉදිරියේ හරිය තිබෙන දේ කළා කියලා කියනවා. නමුත් සම්පූර්ණ සිතකින් කරලා නැහැ. මේකෙන් අපිට මොකද්ද ස්වාමීන් වහන්සේ තුල තියෙන පාඩම? අපි බොහෝ වෙලාවට හරි දේවල් කරනවා වැරදි දැන ඉඳගෙන නේද? නැත්තම් හරි දැන ඉඳගෙන වැරදි දේවල් කරන්න පුළුවන්. ඒ නිසා සබත් දවසේ බොහොම හොඳයි. ස්වාමීන් වහන්සේගේ නියමයේ පරිදි අපි ආවා. ඒකත් හොඳයි. නමුත් මිනිස්සු ස්වාමීන් වහන්සේ ඉදිරියේ හරියට දේ කරන නමුත් සම්පූර්ණ සිතකින් නෙවෙයි. එතන ප්‍රශ්නයක් තියෙනවා නේද? අපි හරි දේවල් කරන්න පුළුවන්. යහපත් දේවල් කරන්න පුළුවන්. නමුත් සිතේ සම්පූර්ණ කමින් නෙවෙයි කරන්නේ. අසම්පූර්ණ කමින්. කරන්න ඕන නිසා කරන්න වාලේ කරනවා. අපි මෙතනට නමස්කාර කරන්න. නමස්කාර කරා දීපිකාත් කිව්වා. යාඥාත් කළා. නමුත් ඒකම හොඳයි. නමුත් සම්පූර්ණ වූ සිතක් නැතුව කළේ. සිත කොහෙදෝ තිබුණා. කල්පනාවලුත් එහෙම ගියා. වෙන වෙන දේවලුත් ආවා. සම්පූර්ණ සිත නැහැ.
දෙවියන් වහන්සේ මොකද්ද කියන්නේ? හරියට තියෙන දේ හරි දේ කරලා වැඩක් තියෙනවද සම්පූර්ණ සිතක් නැත්නම් අපිට? සිත අසම්පූර්ණයි. නැත්නම් සිතේ නපුරුකම තියෙන්න පුළුවන්. නමුත් හරි දේ කරන්න පුළුවන්. ඕනම හොරෙකුට නැත්නම් වැරදිකාරයෙකුට ස්වාමීන් වහන්සේගේ හරි දේවල් කරන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ උදා ස්කන්ධ කරන්න එපා මට. අහගෙන ඉන්න උදා ඇහුණද? නැත්නම් අම්මට ඇහෙන්නේ නැහැ බයිබලයේ කියනවා. හරි. මේකේ පාඩමක් තියෙනවා අපි සියල්ලන්ට. මේක අමසියාගේ විතරක් මේක ඒ කොලේ රටක දාන්න බෑ නමලා. බයිබලයේ තියෙන්නේ අද කාලේ වර්තමාන කාලේ මේ අමසියට ඉන්න පුළුවන්. නේද? ස්වාමීන් වහන්සේ ඉදිරියේ අපි යහපත් මිනිස්සු වගේ පෙන්වන්න පුළුවන්. හොඳ පිටුණු වගේ පෙන්වන්න පුළුවන්. නමුත් සම්පූර්ණකම නෙවෙයි. ඇතුලේ තියෙන වෙන එක. පෙන්වන්නේ වෙනස් සූර්යය. කතා කරන්නේ එක දෙයක්. සිතේ තියෙන්නේ වෙන දෙයක්. මේක හරි. ස්වාමීන් වහන්සේ මේවා බාර ගන්නවද? ලීවිද. ඒ නිසා අපට පෙන්වන්න පුළුවන් අපි හැමෝටම මම යහපත් කෙනෙක්. මම යහපත් දේවදරුවෙක්. වෙනස් වූ මිනිසෙක්. නමුත් සිත විමසන දෙවියන් වහන්සේ, සිත බලන දෙවියන් වහන්සේ. හරි අපි තව බයිබල් පදයක් බලමු. තව ටිකක් මෙතන නැවතිනවා. මොකද හරි විශාල අලංකාර බයිබල් පදයක් මේක. ඒ නිසා මේ චරිතය අපි ගාව තියෙනවද කියලා තමයි බලන්න. අපි යමු යෙරමියා පොතේ 29 වෙනි පදයේ පරිච්ඡේදයේ. 29 13 වෙනි පදය. අපි දන්නා බයිබල් පදයක් තියෙන්නේ. නුඹලා මා සොයනවා ඇත. අපි මෙතනට ආවේ නුඹලා මා සොයන නැත. නුඹලා මුළු සිතින් සොයන කල මා නුඹලාට සම්බ වෙනවා ඇත. මම නුඹලාට සම්බ වෙන්නේ මේ ස්වාමීන් වහන්සේ කියනසේක. උන්වහන්සේ සහතිකයක් දෙනවා නේද? නුඹලා මාව සොයනවා මම නුඹලාට සම්බ වෙනවා. නමුත් කියවන මුළු සිතින් සොයනකොට නේද? මුළු සිතින් සොයනකොට තමයි අපිට දෙවියන් වහන්සේ සම්බ වෙන්නේ. එතකොට දෙවියන් වහන්සේ අමසියාගේ මොකද්ද බැලුවේ? ක්‍රියාවල්ද බැලුවේ ඉස්සල්ලා. අපි ඔක්කොටම මවාපාලා කිතුනෝ වෙන්න පුළුවන්. සෙනසුරාදාට මෙතනට එනවා, ඊළඟට මෙතනට එනවා. ඒතකොට ඔක්කොටම පේනවා මම සභාවට ලැබි සභාවට එක්කලා ඉන්නවා. මේ දේවල් වලට මම කොහොම කැමතියි කියලා. නමුත් සිත විමසන දෙවියන් වහන්සේ තමයි අපේ මේ ඔක්කොම ක්‍රියාකලාපය දකින්නේ. නේද? අපි මොනතරම් අර එලි මේ අර කියන අඳුර නැටුවත් එළියේ එක තමයි ඒ නාට්‍ය පෙන්නන්න ඕනේ නේද? කොහේ අපි සෙල්ලම් දැම්මත් එළියේ එක ටෙලිග්‍රාමයේ ප්‍රැක්ටිස් කරාට එළියේ තමයි ෂෝ එක පෙන්නන්න ඕනේ. ඒ වගේ සිත තමයි දෙවියන් වහන්සේ බලන්නේ මිනිස්සයාගේ මෙයා කරන්නේ මට මුළු සිතින්ද? මෙයා සභාවට එන්නේ එනවාට එනවද? නැත්නම් සිත වෙන කොහෙද තියෙන්නේ? වෙන තැනක සිත තියාගෙන මෙතනට ආවනම් වැඩක් නැහැ. ඒක අපි සේවය කරන්න පුළුවන්. අපි ගොඩාක් දේවල් වලට උදව් උපකාර වෙන්න පුළුවන්. නමුත් ස්වාමීන් වහන්සේ බලනවා මෙයා මට සම්පූර්ණ සිත දීලා නැහැ. සම්පූර්ණ සිත දෙන්න නේද ස්වාමීන් වහන්සේට ඒ කාර්යවත් ඇති වැඩක් නැහැ. ඒක අපි යාඥා කරත් දීතිකා කියන ඔක්කොම කරනවා. සිත කොහෙදෝ තියෙනවා. ස්වාමීන් වහන්සේ සිත බලනකොට මෙයා මහායිත් කළා මුළු සිතින්ද මෙතන දැන් ඉන්නේ. මට ගීතිකා කියන්නේ මුළු සිතින්ද? මට යාඥා කරන්න මුළු සිතින්ද? මාව මෙයා මෙතනට ඇවිල්ලා සොයන්නේ මුළු සිතින්ද? හරි.
නමුත් දේවචන කිව්වේ ඒකයි නුඹලා මා මුළු සිතින් සොයනකොට නුඹලාට මාව සම්බ වෙනවාමයි. ආමේ. හරි. තව ස්ථානයකට අපි යමු. යෝහාන් 7 වෙනි පරිච්ඡේදයේ. යෝහාන් 7 17 වෙනි පද ටික කියලා බලමු. යේසුස් වහන්සේ දේවමාලිගාවේ උගන්වනකොට පරිසිවරුන්ගේ ලියන්නන්ගේ තිබුණා වූ ආකල්පය නේද? ඔව් දේව ගෘහයට ආවා. නේද? දේව ගෘහයට වුන් පුරුද්ද පරිදි සබත් දවසේ සිනගෝගයට ආවා. නමුත් යේසුස් වහන්සේ සැබෑව මනුෂ්‍යයන්ට කියලා දෙනකොට ඔවුන්ගේ සිතිවිලි කොහෙද තිබුණේ? අපිත් සිනගෝගයට ආවා. සබත් දවසේදී දේව ගෘහයට ආවා. වෙලාවට ආවද? සබත් දවසේ පටන් ගත්තම 4ට නෙවෙයි. සුදාමානක අපි එකතු වෙලා මොන සබත් දවසේ ආරම්භනේ ඉන්නේ. සුදානානිවත් තිබිලා නැහැ කියන දේ අපිට පැහැදිලි වුණා මෙතනට ආවන් පස්සේ. අපි දෙකමාර දා මෙතන එක දේවල් කර හිටියා. නමුත් අපේ ආයත බොහොම එදා පාද මේ සතියේ පිළිසතියේ පාද සබත් දවසේදී ඒක ප්‍රශ්න නේ කරදර. නමුත් කොහමද ආවය ජයවගෙන නේ හඳහන්න. නමුත් ඊළඟ සතියේ මේ විදිහට නෙමෙයි. හොඳයි. අපිට තව ටිකක් වැඩි ඉගෙන ගන්න තිබ්බ වෙලාවට ආවම නේද? 3 වෙනි විතර හිටියා නම් right අපි බලමු මෙතන තව ගොඩක් අයට දෙන්නත් බැරුව කියන්නේ නේද? අපිත් කෙනායටත් දෙන්න බැරුව සමහර වෙලාවට. නමුත් බලමු ලියවිල්ල මොකද්ද කියන්නේ කියලා. මේ ඔක්කොම හොඳයි. ටිකාව ගත්ත හොඳයි, විවාහ ගත්ත හොඳයි, ඔක්කොම හොඳයි. දේව පාවලට මේ ඔක්කොම කළා මේගොල්ලෝ. මේගොල්ලෝ ඔක්කොම කළා. ස්වාමීන් වහන්සේ ඇසිඩේ තියෙන හොඳ දේවල් කළා. නමුත් සිත දෙවනාසේගාව තියාගෙන තමයි අපි ඇසිඩේ හරියට තිබෙන දේවල් කරන්න ඕනේ. මිනිස්සුන්ට පෙන්වන්න පුළුවන් අපේ යහපත් ක්‍රම. ස්වාමීන් වහන්සේ ඇස්වලින් අපේ විමසලා බලනකොට චරිත එකේ චරිත වලින් අපි ඉගෙන ගන්නේ දෙවියන් වහන්සේ අපේ පොත්ගලිකව මාව තනියෙන් විමසනවා. මඟ සිට සෝදිසි කරනවා. මාව සොයා බලන වහන්සේ හරියට තිබෙන දේ කරන්න පුළුවන්. මෙතන ප්‍රශ්නේ තියෙන්නේ උන්වහන්සේ මාව විමසනකොට. හරි මෙතන බලමු ලේවිල තියා. මේ පහළ ඉඳලා බලමුකෝ. 14 ඉඳලා බලමුකෝ. නමුත් මංගල්‍යයේ මැදදී යේසුස් වහන්සේ දේව මාලිගාවට ගොස් ඉගැන්වුසේක. එබැවින් යුදෙවරු මවිතව කිසි කලක ඉගෙන නොගත්තා වූ මොහු ලියවිලි දන්නේ කොහොමදයි කීවේය. මොකද්ද ප්‍රශ්නේ? මෙයා වඩුවගේ පුතා. මෙයා ඇවිල්ලා විශ්වවිද්‍යාලයක ඉගෙන ගත්ත කෙනෙක් නෙවෙයි. මෙයාට මුකුත් සර්ටිෆිකේට් නැහැ. ඉන්ටර්නැෂනල් පාස් එකකුත් නෙවෙයි. කාඩ් එකක් නැහැ. කවුරුත් ආරේපේ දීලත් නැහැ. වඩුවාගේ නිකම්ම වඩුවාගේ පුත්‍රයා. නමුත් ප්‍රශ්නේ ඒක නෙවෙයි. ඉගෙනීම ප්‍රශ්න. මේ ඉගෙන ගත්තේ නැති පුතා කොල්ලාගේ වචනය අහලා පරිසරු ගන්න පූජකයෝ මවිතරුණා. අද හරි පණිවිඩය මෙතනට ආවා නම් දේවදාසයෝ අපේ අවට හිටියා නම් මේ පුටු වල ඉඳගෙන මොකක්ද කියන්නේ? අපි ඉදිරියට ආවෝ දේව ගැතිවරුත්
අසම්පූර්ණකම අපි දැනගත්තා. සමහර අවස්ථාවලදී ඉන්නසනල් පාස්ටර්ස්ලා සත්‍යතාවයේ ඉදිරියේ ඔවුන්ගේ නොදන්නාකම ඔප්පු වුණා. සාක්ෂි දෙන අපි අතරේ මේ ඉන්ටර්නැෂනල් ධර්මදූත සේවකයෝ සත්‍යතාවයේ ඉදිරියේ ඔවුන්ගේ අසම්පූර්ණකම උන්ට දැනගන්න ලැබුණා. සජීවී නේද? හරි. ඒ නිසා මේ පූජකයන්ට ලියවිලි වල නිතර හිටියම වයිට ජේසුස් වහන්සේගේ ඉගැන්වීම ප්‍රශ්නයක් වුණා. මොකද්ද ප්‍රශ්නේ? 15 එබැවින් යුදෙවරු මවිත නිකන් නෙවෙයි. තුස්මින් භූත වුණා ජේසුස් වහන්සේගේ ඉගැන්වීමට. යටිසිත ඉගැන්වීම හරි මවිතයි. ශ්‍රේෂ්ඨයි. නමුත් ජේසුස් වහන්සේට තිත්තකම වෙල තියාගත්තා. ඉගැන්වීමට හුඟක් දුන්නාද? ආමෙන් කියලා පිළිගත්තද? දෙවියන් වහන්සේ ඉදිරියේ සිත විවෘත කරගත්තද? නෑ. ඉගැන්වීම අහනකොට සිත තද කරගත්තා පිටිපස්සින් ඉඳලා. මෙයා එනවා මෙතන මහ ලොකු පූජකයෙක් වෙන්නේ. ඒක තමයි සිතිවිල්ල දෙන්නේ. අදත් ඒක වෙනවා. එදා විතරක් නෙමෙයි අදත් මේගොල්ලෝ ඉන්නවා. හරි. එබැවින් යුදෙවරු මවිතව කිසි කලක ඉගෙන නොගත්තා වූ මොහු ප්‍රශ්නය තිබුණේ ඒක නෙමෙයි. මෙයා ඉගෙනගෙන නැහැ. මෙයාව පිළිගත්ත කෙනෙක් නෙවෙයි. ඉගැන්වීමේ ප්‍රශ්නයක් තිබුණා. මෙයා උගන්වන දෙයට කියන දේ හරි නමුත් පුද්ගලයා එච්චර මේ කීර්තිය ලැබුව කෙනෙක් නෙවෙයි. ඒකටයි වුණ අතරේ ප්‍රශ්නයක් තිබුණේ. හරි. ඉගෙන නොගත්තා වූ මොහු ලියවිලි දන්නේ කොහොමද කියවේ? දැන් අප අතරේ මේ ප්‍රශ්නේම තියෙනවා. ලියවිලි ගැඹුරින් උගන්වනකොට පිළිගන්න බැරි මෙයා ඇවිල්ලා මේ එච්චර උගත් කෙනෙක් නෙවෙයි. මෙයා ඇවිල්ලා බයිබල් ඉස්කෝල ගිය කෙනෙක් නෙවෙයි. මෙයා ඇවිල්ලා නිකම් සාමාන්‍ය කොල්ලෙක්. නේද? නිකම් කොල්ලෙක්. ඒක උපාරාන්තරිනුත් කවුරු සත්‍යතාවය කතා කළොත් ඒ ප්‍රශ්නේ අදත් ඒ පූජකයන්ට එසේම තියෙනවා. ඉගැන්වීම හරි පුද්ගලයාචර කෙනුමක් නෑ. කිසිම ආලයක පුද්ගලෙක් ඔබේ පේන්නේ නම් ඉගැන්වීම හරි ෂෝ. එදා යේසුස් වහන්සේට පොස්සලියා. නව බලන්න මොකද යේසුස් වහන්සේ කියන්නේ කියලා. යේසුස් වහන්සේ උන්ට උත්තර දෙමි. දැන් යේසුස් වහන්සේ ආත්මය දැක්කා. ඔවුන් සිතිවිලි ඇතුලෙන් කල්පනා කරනකොට යේසුස් වහන්සේගේ සිත දැක්කා. නේද? ඒක නේද? ඔවුන් කල්පනා කළා කිලික බුදු ගාගත්තා යේසුස් වහන්සේ දේශනා කරද්දී. බුදු ගාත රහසෙ. යේසුස් වහන්සේ දැක්කා ඔහුගේ වහන්සේ මම කරවනවා. උන්වහන්සේ අපේ මාපු දෙවියන් වහන්සේ අපි ගැන ඔක්කොම උන්වහන්සේ දන්නවා. ඒ වගේම සුදාත්මයන් වහන්සේ අද දවසේදී අපේ සිතිවිලි හොඳට කියනවා. මේගොල්ලෝ දෙන්න ආවට මේගොල්ලෝ සිත කොහෙද? තියෙන්නේ. කුටු ගානද ඇතුලෙන් කියලා ස්වාමීන් වහන්සේ එදා වගේම අදත් මේ මොහොතේදී අපේ සිත දකින්න. අවුෙන්න එපා. ස්වාමීන් වහන්සේගේ සිතිවිල්ල උන්වහන්සේ ඇස කොහොමද තියෙනවා කියන්නේ? ගිනි දැල්ලක් වගේ. නේද? උන්වහන්සේ ඉදිරියේ මුකුත් වැස්මක් නැහැ කියලා කියන සියල්ල වැස්මක් නැතිව ඇදී තිබෙන්නේ. අපිට තමයි අඳුර තියෙන්නේ. ස්වාමීන් වහන්සේට ඔක්කොම පේනවා. අන්න ඒක අපි ඉස්සෙල්ලා බැලුවේ අමසියා. උන්වහන්සේ ඉදිරියේ යහපත් දේවල් කරා. හරියට තිබෙන දේ කළා. නමුත් සිතේ සම්පූර්ණතාවයෙන් නෙවෙයි. උන්වහන්සේ අපේ සිත විමසනකොට මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අපේ සිත ඕපන් නැහැ. ස්වාමීන් වහන්සේ සිත හරියට ඇරලා නැහැ. සිතේ මොනවා හරි තිත්තකමක් ගාගෙන තමයි මේක අපි අහන්නේ.
එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඔක්කොම ආලෝකයේ දරුවගේ පෙන්න ඉන්නවා. සිත ඇතුලෙන් මොනවද? සාතන්ට අපිව අර මේ මොකද්ද කියන්නේ? නූල්සු කැමති විදියට ජොකාරේ කරන් අපි ඉඩ හැරලා තිනවා. කැමතිද සිත දුවවන්න? ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. හරි. බලමු 16 යේසුස් වහන්සේ උත්තර දෙවි මාගේ ඉගෙනීම මාගේ නොව. ඒ නිසා ඇත්ත තිත්තයි තමයි. නේද? ඇත්ත තිත්තයි ඇත්තම තමයි. නේද? අමාරුයි තමයි. ඇත්ත අහනකොට ටිකක් අපිට රිදෙනවා. නේද? පාපය අපිට පෙන්වා දෙනකොට දේ වචනේ හරි නිර්දරව වෙනකොට මගේ නියම කැරක්ටර් එක දේ වචනේ ඉදිරියේ වෙනවා. ඒ නිසා ස්වාමීන් වහන්සේ අද දවසේ අපි කතා කරනකොට අපේ සැබෑ ස්වභාවය ස්වාමීන් වහන්සේ ඉදිරියේ එළියට යේසුස් වහන්සේ කිව්වා දැන් ප්‍රශ්නේ තියෙන්නේ යේසුස් වහන්සේගේ ඉගැන්වීමයි වෙන මොකුත් නෙවෙයි. උන්වහන්සේ සුව කරන එකක් හොඳයි. ඒ ඔක්කොම පිළිගත්තා. යහපත් දේ කරන එක හොඳයි. පූජකයන්ට ප්‍රශ්නයක් උනේ උන්වහන්සේගේ ඉගැන්වීමයි. ලියවිලි ගැඹුරින් දන්නවා. උන්වහන්සේ අන් අයට වඩා ලියවිලි හොඳට විස්තර කරනවා. මනුෂ්‍යයන්ට පාපය ගැන හොඳට අඟවා දුන්නා උන්වහන්සේ. උන්වහන්සේ ආපු කාරණේ මනුෂ්‍යයන්ට කියලා දුන්නා. ඒ නිසා මේ ලියවිලි උගන්වපු අය ඇවිල්ලා ඉගෙනුවා විතරයි. ලියවිලි කටින් කිව්ව විතරයි. ලියවිලිත් කවුරු ජීවිතුනේ නැහැ. හරි මාගේ ඉගෙනීම මාගේ ලව මාය වූ තනන් මහන්සේගේ යමෙක් උන්වහන්සේගේ කැමැත්ත කරන්න කැමති නම් කාගේ කැමැත්තද? යේසුස් වහන්සේ කියනවා යමෙක් උන්වහන්සේ මේ ඉගෙනීම මාගේ නෙවෙයි. යේසුස් වහන්සේ කියනවා මාව එවපු කෙනායි. ඒ යේසුස් වහන්සේ ඉගෙනීම උන්වහන්සේ අරන් ගියාද? උන්වහන්සේ යනකොට උන්වහන්සේ උගන්වපු දේ අරන් ගියාද? නෑ නේ. උන්වහන්සේ මෙහි සභාව පිළිලා ගියකොට උන්වහන්සේට වැඩ තියලා ගියේ. එතකොට අද ඒක කරන්නේ කවුද? උන්වහන්සේගේ යහපත් එළේරු. නේද? බොරුවයි ඇත්තයි දෙකම පොළේ අද තියෙනවා. නම් අද ඇත්ත කතා කරනකොට යේසුස් වහන්සේ එදා උගන්වපු දේ අද පොළවේ මිනිස්සු උගන්වනකොට සුදාත්ම වහන්සේ එදා ප්‍රශ්නෙම අදත් පොළවේ තියෙනවා. යේසුස් වහන්සේ කිව්වා යමෙක් උන්වහන්සේගේ කැමැත්ත කරන්න කැමති නම් ඔහු ඒ ඉගෙනීම යමෙක් දෙවියන් වහන්සේගේ කැමැත්ත කරන්න කැමති නම් මොකද්ද කරන්න කියලා කියන්නේ? ඒ කැමැත්ත කරන්න කැමති කෙනා උන්වහන්සේගේ ඉගෙනීම අහන්න ඕන බලනකොට. මොකද්ද ලියවිල කියන්නේ? ඔහු ඒ ඉගෙනීම දෙවියන් වහන්සේගෙන් වූ ඉගෙනීමක්ද නැතහොත් මා විසින් උපදවා කියනවාදයි දැනගන්නේය. හැමෝටම මේක තේරෙන්නේ නැහැ. එදත් ඒක තේරුන්නේ නැහැ. තේරෙන්නේ ස්වල්ප දෙනාට. ඒක යේසුස් වහන්සේ කියනවා දෙවියන් වහන්සේගේ කැමැත්ත කරන්න කැමති කෙනාට විතරයි මේ ඉගෙනීම තේරෙන්නේ. යේසුස් වහන්සේගේ සැබෑ ඉගෙනීම තේරෙන්නේ උන්වහන්සේගේ කැමැත්ත කරන්න කැමති අයට විතරයි. කැමති නැති අයට මේක තේරෙන්නේ නැහැ. ඒකනේ බයිබලෙ කියන්නේ. යමෙක් උන්වහන්සේගේ කැමැත්ත කරන්න කැමති නම් ඔහු ඒ ඉගෙනීම දෙවියන් වහන්සේගෙන් වූ ඉගෙනීමක්ද නොත් මා විසින් උපදවා කියනවාදයි දැනගන්නේ. යේසුස් වහන්සේ මේ කියන දේ ඇත්තද නැද්ද කියන දේ තේරෙන්නේ දෙවියන් වහන්සේට කැමති අයට විතරයි. දෙවියන් වහන්සේට මුළු සිතින්ම කැමති අයයි. කැමති නැති අයට මේක හැමදාම අඳුකොළ වගේ තමයි. නේද? හැමදාම මේක අපහැදිලි දර්ශනයක් වගේ. අපහැදිලි වාක්‍යයක් වගේ. නොතේරෙන භාෂාවක් වගේ. අකමැතියි. එදා ලියන්නට තුනේ යේසුස් වහන්සේ කියපු දේ උන්ට ඔළුවට වැදුන්නේ නැත්තේ ඇයි? දෙවියන් වහන්සේට උන් කැමති නැහැ. ඔවුන් ඇස් ඉදිරියේ මනුෂ්‍යයන්ගේ ඉදිරියේ හදලා තිබෙන දේ කළා. නමුත් කැමැත්තෙන් නෙවෙයි කළේ. අමසිය අපතේ ඒකයි. ඔව්
ඇස් ඉදිරි හරිව තිබෙන දේ කරනවා. නමුත් ඒක කලේ කොහොමද කලේ? නමුත් සම්පූර්ණ සිතකින් නෙවෙයි. සම්පූර්ණ සිතකින් නොකලපු නිසා දෙවියන් වහන්සේට අමසියාගේ වැඩපිළිවෙල අරගියේ නැහැ. ඒ වගේම අපේ මේ සේවය හෝ මොකක් හෝ වේවා අපි කරන දේ දේව ගෘහයේ ලැබිකමින් කරන්නේ නැත්තම් කැමැත්තෙන් කරන්නේ නැත්තම් මුළු සිතින් කරන්නේ නැත්තම් වැඩක් නෑ මොනවා කරන්නේ නේද? මොනවා කළත් වැඩක් නෑ. මේකේ පුදු පාඩමක් තියෙනවා. මේක තේරෙන්නේ දෙවියන් වහන්සේ කැමැත්ත කරන අය විතරයි. කැමැත්ත නොකරන අය මේක තේරෙන්නේ අපප්‍රංශයක් වගේ තමයි. ඒකත් ලියවිද කියපු දෙයක්. හරි. ඔහු ඒ ඉගැන්වීම දෙවියන් වහන්සේගෙන් නෝ ඉගැන්වීමක්ද නැත්නම් මා විසින් උපදවා කියනවාදයි දැනගන්නේය. තමාම උපදවන දේ කියනවා තමාගේම ගෞරවසයි. යමෙක් දෙයක් කරනවද? මොකද කිව්වේ? යමෙක් තමාම උපදවලා කරනවා. දෙවියන් වහන්සේ නෙවෙයි මනුෂ්‍ය උපදවලා යමක් කරනවා. ඒ කරන කෙනා තමාම ගෞරවස් වෙනවා කියලා ඒ වචනේ කියනවා. යමක් කරලා ගෞරවයක් බලාපොරොත්තු වෙනවා. අපි මොනවාද දීලා පුටු 100ක් ගෙනත් දුන්නා. හෝල් එකට. සභාවට ගෙනත් දීලා අපි ඒක විතර කියන්න ඕන. ඒ සහෝදරයා පුටු 100ක් දුන්නා. ඉතින් ඇතුලේ ගෞරවය බලාපොරොත්තු වෙනවා. අපි සහෝදරයම කරන්නේ නැහැ. අපි ප්‍රොජෙක්ට් එකක් ගෙනත් දුන්නා. ගෙනත් දීලා මම තමයි ඒක ගෙන ආවේ. පුටු 100ක් දීලා මේ පුටු මන් නැත්තම් පුටුත් නැහැ. එහෙමද? තමාම ගෞරවය සොයනවා. යමක් කරේ. ඒ නිසා තමා ගෞරව සොයන්නේ මොකටද? මොකද්ද ලියවිලා කියන්නේ? ලියවිලා හොඳ දිගරනවා. තමාම උපදවන දේ කියනවා තමාගේම ගෞරව සොයයි. ජේසුස් වහන්සේ ඉගන්නපු දෙකේ ප්‍රශ්නේ නෙමෙයි. උන්වහන්සේ උගන්වලා උන්වහන්සේ ගෞරවය සෙවද? අපි කරන කිසිම දෙයකින් වැඩක් වෙන්නේ නැහැ අපි ගෞරවය සොයනවා නම්. නේද? සියල්ල දෙවියන් වහන්සේටයි ගෞරවය. හාලෙලූයා ප්‍රොජෙක්ට් වල නිසා දෙවියන් වහන්සේට. හාලෙලූයා පුදුත් ලැබෙනවා දෙවියන් වහන්සේ නිසා. තවත් දේවල් දෙවියන් වහන්සේ දෙන්නේ තමාට මුකුත් නැහැ. මුකුත්ම නැහැ. දුන්නා නම් ඒක දුන්නා තමයි. ආයෙ ගැන හිතන්න දෙයක් නැහැ. දුන්නේ ස්වාමීන් වහන්සේට. ඉතින් දසෙන් කොටස දුන්නා කියලා. දසෙන් කොටස දුන්නා මේක දීලා මම තමයි දෙන්නේ. හරි දෙන්නේ. මෙයා දෙන්නේ. මෙයා දෙන්නේ. කමාල් දුන්නා. මොකද කරන්නේ ඒකට? මොනවද වෙන්නේ ඒකට? ඒකින් අපි මොනවාද අපේ දේවල් කරගන්නවද? තමාම එකකින් යමක් බලාපොරොත්තු වෙනවද? අපි දෙයක් දෙන්න දෙයක් අසල මුළු සිතින් අන්න ඒකයි. උන්වහන්සේ ඉදිරියේ යහපත් හරියට දිවිද කරනවා. නමුත් මුළු සිතින් නෙවෙයි ඒක කරන්නේ. එතනයි වංචාව තියෙන්නේ. දෙවියන් වහන්සේ රවට්ටන්න හදන මිනිස්සු ඒකයි. යටි සිතේ මොකද කොස්සත්ිටකමක් තියෙනවා. ඒ නිසා කවදාකවත් දෙවියන් වහන්සේගේ ක්‍රියාව දකින්න යන්නේ මොනවා කළත් ඒක තමයි බලාපොරොත්තු වෙනවා නම් ඒක දෙයක් ලැබෙන්නේ නැහැ. ඉවිල්ල දෙයම අපි නමුත් තමයි වූ තනන් වහන්සේ ගෞරව සොයන සැබෑව කෙනෙක් කිය. තමාව එවුවා වූ තනන් වහන්සේ කවුද මේ කාගෙනද කියන්නේ? ජේසුස් වහන්සේ ඒ කවුද? පියාණන් වහන්සේ වේ. ආවේ මම මෙහෙ ඉන්න ගැලුම්කාරයා මට ප්‍රශංසා කරපළා මට ඔක්කොම නෑ. මේ ඔක්කොම පියාණන් වහන්සේ දොස්වණ්ඩයි. අපි යමක් කරන්න සභාවට. ඉතින් පස්සේ අපිට ටිකක් අඟක් එනවා නේද? ඒ සුදුසාවකට හරි මට හරි පොඩි අඟක් ආවොත්
කොහොමද කියන්නේ? ගානද ඔක්කොටම මෙතන තියලා යාව එළියට දායි. අපි එළියට දායි. ජේස්වාසනේ පොළොවට ආවේ ඒ ගෞරවය දෙන්නයි. ඒ නිසා අපෝ යම් දෙයකට ස්වාමීන් වහන්සේ පත් කරලා තියෙන්නේ අපට ගෞරවය සෑහෙන්න නෙවෙයි. මොනවා කළත් ඒ සියලු ගෞරවය දෙන්න ඕනේ මාව දීපු තැනන් වහන්සේට, මාව මවපු තැනන් වහන්සේට, මට ගැලවෙන්න දුන්නු තැනන් වහන්සේට, මට දරුවෝ දීපු තැනන් වහන්සේටයි ගෞරවය. සියලු දේව දෙවියන් වහන්සේටයි අයිති. හරි. ඒ නිසා යේසුස් වහන්සේ කියනවා ඔහු තුල අධර්මිෂ්ඨකමක් නැත. අපි සියලු ප්‍රශංසාව දෙවියන් වහන්සේට දෙද්දී ඒ ගෞරවය යනවා කෙලින්ම දෙවියන් වහන්සේට. අපි තව ලියවිල්ලක් බලමු. තව බයිබල් තුනක් තියෙනවා. අපි හේබ්‍රෙව් 5ක් කරගෙන බලමු. හේබ්‍රෙව් 5 14. Hebrew 5:14. නමුත් දැඩි ආහාර ඕනෑවන්නේ යහපත සහ අයහපත විමසා බලන්නට ව්‍යවහාරයෙන් පුහුණුව ඉන්ද්‍රියන් ඇති සම්පූර්ණ වූ තැනැත්තන්ටය. මේ මොකද්ද කියන්නේ? හොඳ ගැඹුරු පදයක් මෙතන තියෙනවා. දැඩි ආහාර ඕනෑවන්නේ යහපත අයහපත විමසා බලන්න. හරි අපි බලමු 13 ඉඳලා. අපි නෑ අපි බලමු උඩ ඉඳලා බලන්න. එතකොට ලස්සනට මේ පදේටදී තේරෙනවා. මොකද සමහරවිට එතනින් ගත්තම උඩ හරිය තේරෙන්නේ නෑ. ඒ ගැන බොහෝ දේ කියන්න අපට ඇත්තේ. නමුත් නුඹලා ඇසීමට මෑණිව සිටින බැවින් ඒවා තේරුම් කර දෙන්න අමාරුය. අහන්න අකමැති නිසා බොහෝ වෙලාවට මේව කිව්වට වැඩකුත් නෑ තේරෙන්නේ නෑ. අහන්නම කන් වාගෙන ඉන්නේ. තේරුම් කළ දෙන්නේ කොහොමද කන් වාගත්තා? විවස්ථාව තව තැනක කියනවා හිතෝපදේශයේ විවස්ථා අහනකොටම කන් ඉවත හරවන්නාගේ යාඥාව පවා පිළිකුලක්. විවස්ථාව ගැන අපි කතා කරනවනේ ගොඩක්. විවස්ථාව ගැන කතා කරනකොටම කන හරව ගන්නවා. සබත ගැන කතා කරද්දිම ඕක හැමදේම ආඥා දැසේ ඕක හැමදේම කියනවනේ. කන ඉවත හරව ගන්න කැමති නැහැ. මොකද්ද කියන්නේ? දෙයියෝ. ඔව් කොච්චර යාඥා කරත් මනුෂ්‍යයන්ට පේන්නේ පිළිකුලක් දෙවනවාසේ. අප්‍රසන්න. දෙවනවාසේ යාඥා කරන අහන්න යන්නේ. ඇයි ඒ? වචනේ අහනකොට මනුෂ්‍යයාගේ සිත එකෙන් අකමැති භාවය මනුෂ්‍යයා පෙන්නනවා. දේව ගෘහයට ආවට වැඩක් නැහැ දේව වචනේ අහන්න කැමති නැත්තම්. මොකටද දේව වචනේ මෙතන තවෙන්නේ? හඬහන් දේව හඬහන් නැත්තම් මෙතනට ඇවිල්ලා වැඩක් නැහැ අපි නේද අපරාධේ. නමුත් මෙතනට එන්නේ කොහොමදයි? ඒ එන්නේ අපි ස්වාමීන් වහන්සේගේ ජීවමාන හඬහන්ඩයි. අපේ සතියක්ම අරගෙන යන්නේ අහන වචනේ තුලින් අපි ජීවත් කරන. හැබැයි මේ කණෙන් අහලා මේ කණෙන් අරගෙන ජීවත් වෙන්න බෑ. ඔව් අගාධ පාපයකට යනවා. කර්ණිකාර ගමනට යනවා. භයානකයි. අහන වචනේ තුල ජීවත් වෙනවා නම් මෙනෙහි කරනවා නම් තමයි සඵලවත් කිතුණු ජීවිතයක් අපිට ගත කරන්න පුළුවන්. ජයග්‍රහණ ජීවිතයක්. ඔව් ඊළඟ සතියේ ඉන්නේ ප්‍රබෝධය. මැලි වෙලා දුක් මුසුනේ නෙවෙයි දේව පාවනට අපි එන්නේ. ප්‍රීතියේ මල්ලක් කරගාගෙනයි අපි සභාවට එන්නේ. හරි මොකද්ද කිව්වේ? ඒකනේ බොහෝ දේ කියන්න අපට ඇත්තේ. නමුත් නුඹලා ඇසීමට මෑණිව සිටින බැවින් ඒවා තේරුම් කර දෙන්න අමාරුයි. අමාරුයි. කොච්චර මෙතන ඇවිල්ලා කෑ ගහලා කිව්වත් වැඩක් නැහැ. අමාරුයි. අර කියන්නේ ගලේ ගැහුවත් පුරුදු ගතිය අරින්න බෑ. නේද? තමුන්ගේ ජම්ම පුරුදු වෙනස් වෙන්නේ නැහැ කොච්චර දේ වචනේ කතා කළා. නේද? කැත ගති ගුණ නේවා.
අර එක පාස්ටර් කෙනෙක් කියනවා බලු වැඩ කියලා. දේශනාවෙන්. working the dog කියලා නේ ඉංග්‍රීසිවල කියන්නේ නේද? working the dog බලු වැඩ. ඒ බලු වැඩ මිනිස්සු වෙනස් කරගන්න කැමති නෑ. එයා වයලතුරු කියනවා. මොකද ලෝකයේ ඉදි කරපුවා අපි සභාවටම අපි හරි ලස්සනේ පිරිසුදු දරුවෝ. නමුත් අර බලන මුල් පදේ මතක් කරගන්න විතරම අපේ හැම පාඩේකම මුල් පදෙන් තමයි පාඩම අවසන් වෙන්නේ. මැදත් මුලත් අගත් ඒ පදේටම අන්තර්ගත වෙලා තියෙනවා. ඒ නිසා නිතරම අපි එතනට යන්න වෙනවා. ස්වාමීන් වහන්සේ දී හරියට වෙන දේ කරයි. නම් සම්පූර්ණ කවි නෙයි. හරි. මොකද්ද කිව්වේ? තේරුම් කර දෙන්න අමාරුයි. හරි. අපි බලමු ඊළඟ පදේ. මක්නිසාද කාලේ ප්‍රකාර නුඹලා ගුරුවරයෙක් සිටිට යුතුව තිබේදී. කාලයත් එක්ක බලද්දී අපි කොහෙද ඉන්න ඕනේ? ගුරුවරු. පාස්ටර්ස්ලට දේශනා කරන්න. නැත්නම් රබ්බිවරුන්ට දේශනා කරන්න. කොහෙද ඉන්නේ අපි තාම? අද ආපු අය. ලෝකේ ඉන්න මිනිස්සු මෙතන ගන්න තිබ්බොත් දෙන්නම එකයි. වෙනස් වෙන්නේ නැති ඉතුරුෝ. ඒකයි කිව්වේ ඒක හරි දුකයි බාලතුමාලා මේක කතා කරන්නේ කියන්නේ සන්තෝෂෙන් නෙවෙයි වේදනාවෙන්. අපට මේක අපටම තමයි මේ තියෙන්නේ. අද අපි කාලයත් එක්ක බලද්දී අපි අහන නෙමෙයි බලවත් හොඳ ලෝකේ ගොඩක් වැඩ කරන රාජ්‍ය සුභාරංචි ලෝක මුළුල්ලේ කියන්නේ තාම සුභාරංචිදී අපි සාක්ෂියවත් කරන්නේ සාක්ෂියවත් කටින් ඇරලා කියන්නේ ඒ සංසේ මට දීපු දේ කියපු දේ ඒකයි පාවතුමා කියන්නේ කියන්න දෙයක් නැහැ කියන්න සුභාරංචිය දැලේ දාන්න එහෙම කරගන්න එපා. එහෙමයි තමයි ඉන්නේ. දෙකයි කිව්වේ කාලයත් එක්ක බලද්දී අවුරුදු 20ක් මම කිතුණු වේ. අවුරුදු 10ක් මම කිතුණු වේ. අවුරුදු 35ක් මම කිතුණු වේ. අවුරුදු 60ක් මම කිතුණු වේ. අර මම බැලුවා මේ දැන් මේ මෙතන තාම ඉතාලි පාස්ටර්. අපි සහෝදරයෙක් ආයකෝ මමත් කිතුණේ මගේ තාත්තත් පාස්ටර් කෙනෙක් මගේ තාත්තගේ තාත්තත් පාස්ටර් කෙනෙක්. බලමු ඔක්කොම පාස්ටර්ස්ලා. තාත්තලා සීයලා ඔක්කොම පාස්ටර්ලා. මමත් ඒ නිසා පාස්ටර්. දෙලපත් එන්නා. අපි කියන්නේ ඒගොල්ලෝ මේ එහෙම නොවේවා කියලා. ඒ වෙන්නේ හොඳයි. ඉතින් කාලයත් එක්ක බලද්දී කාලය ප්‍රකාර නුඹලා ගුරුවරුන්ව සිටින්න ඕනෑව තිබියදී. ගුරුවරු කියලා කියන්නේ අද අහන්න එන අය මේ අලුත් අය වගේ නෙවෙයි. වෙනස් වෙලා ඉන්නව අය. නේද? සාක්ෂ්‍ය හොඳ වූ සාක්ෂ්‍ය අහලා තව කෙනෙකුට කියලා දෙන්න පුළුවන් අවබෝධය. දැන් සාමිතෙන් තාව කියමුකෝ සාක්ෂිකරුවෙක්. ඒ පාරදී හම්බුනේ පුළුවන් ද සම්පූර්ණම අපිට පණිවිඩය දෙන්න ඒගොල්ලන්ට. අදෝලි කියුණ පණිවිඩය දෙන්න පුළුවන්. මරීචි ගැන අපිට පුළුවන් ද බයිබලෙන් සම්පූර්ණ විස්තරයක් දෙන්න. බොහෝ වෙලාවට අපිට පැටලෙනවා. කියාගන්න බෑ. අසරණ වෙනවා. ඊට පස්සේ අරයට මෙයාට ගෝල් කරනවා ඉර වෙලා. අපොයින්ට්මන්ට් එකක් දානවා වෙන කෙනෙක්. ඇයි? කාලෙත් එක්ක බලද්දී අපි හැමෝම කාලෙත් එක්ක වද අලුත් අයත් ඉන්නවා. කනගාටුනේ. කනගාටුයි. ඒ නිසා කිව්වේ දෙවියන් වහන්සේගේ වාක්‍යවල බලන්න මුල් ගුරුකම නැවත යමක විසින් උඹලාට උගන්වන්නට ඕනෑව තිබේ. තාම දැන් උඹලට නැවත උප්පත්ති පොතේ ඉඳලා කියලා දෙන්න වෙනවා. ජේසුස් වහන්සේගේ කුරුසේ යාවේ ඉඳලා කියලා දෙන්න වෙනවා. මුල් වාක්‍ය වලට යන්න වෙනවා. ඒ කිය තේරුණානේ? මුල් වාක්‍ය වල කියන්නේ අලුතෙන් කෙනෙක් කියන්නේ පත්‍රිකාවේ ඇවිත් බලන්න. දැන් මේ පරණයට අපි කියන්න දෙනවා ඇවිත්
ඇවිත් බලන්න. ගැලවීම ගැන ඉස්සර ඉගෙන ගන්න. පාස්ටර් කෙනෙක් වෙන්න කලින්. පාස්ටර්ගේ ලොකුම කැමති ඒවා. නමුත් මුල් වාක්‍ය නැහැ. වැඩිමාල් වෙන්න අපි ඔක්කොම කැමති වෙලා ඉන්නවා. නමුත් කියලා දෙන්න වෙනවා මුල් වාක්‍ය. දසපන්දු උගන්වන්න දෙනවා ඉස්සලා. ආඥාදාය හතරවෙනි පරතරය කඩාගෙන ඉන්නේ පාස්ටර්ලා ඔක්කොම. සුද්ධ වාඥාව කෙලසලා තමයි ඒගොල්ලෝ පාස්ටර්ලා වෙලා ඉන්නේ. ආඥාදස්සේ උගන්වන්න ඕනේ ඉස්සලා ඒ දේව ගැටිවරුන්ට. අනාගත වාක්‍ය උගන්වන්න වෙලා තියෙනවා. ඒකයි මෙතන කියන්නේ. නේ? මොකක්ද කිව්වේ? දෙවියන් වහන්සේගේ මුල් වාක්‍ය වල ගුරුකම නැවත යමක විසින් නුඹලාට උගන්වන්නට ඕනෑ තිබේ. කවුරු හරි විසින්. දැන් මේ පාස්ටර්ස්ලට උනේ කියලා දැන් මේක තමයි ඇත්ත. මිනිස්සුන්ගේ කොහෙද බලය? මිනිස්සුන්ගේ කොහෙද ආස්කම? මිනිස්සුන්ගේ කොහෙද ප්‍රතිහාර? මුල් වාක්‍ය වලින් නෝන් පිට කරනවා. ඒ නිසා අපිට ඒවා කියලා දෙන්න ඕන. ඒවා සෝබිනන්සේ කරනවාමයි. හරි. බලන්න තව චුට්ටක් බලමු. නුඹලා දැඩි ආර නො කිරි ඕනෑ කරන අයව සිටින්නෝය. කාටද මේ කිව්වේ? ඒ වැඩි මහල්ල වෙන්න කැමති අය, තඹුරු ඕන අය කට්ටිය, ඒක බිල්ලන්නේ සභාවල. ඉල්ලන්නේ. මාව මෙතන තියන්න, මාව මෙතන තියන්න, මාව දකුණු පැත්තේ තියන්න, මාව වම් පැත්තේ තියන්න. අර ජේසුස්ගේ කාලේ කිව්වේ ස්වාමීනි. අසබදිගේ පුත්‍රයෝ දෙන්නා ස්වාමීනි ඔබ වහන්සේගේ රාජ්‍යය මෙයා මාව දකුණු පැත්තේ තියන්න, අනිත් පුතාව වම් පැත්තේ තියන්න. දෙන්නව දෙපැත්තේ තියාගන්න. ළඟම තියාගන්න. සබදිගේ පුත්‍රයෝ දෙන්න ඉන්නේ ජේසුස්ගෙන් ඒකයි. ජේසුස් මොකක්ද? දකුණු පැත්තේ නෙමෙයි ස්වාමීනි ඔඩොක් පිව තියාගන්න. උන්වහන්සේ කැමති ලයේම තියාගන්න. ඒ නිසා බලන්න මොකක්ද කිව්වේ. දුමලා දැඩි ආහාර නොව කිරි ඕනෑ කරන අය සිටින්නෝය. තාම මේ බර යැනීම නෙමෙයි. ඉරිදර පොත් දානේ පොත් නෙමෙයි. අනාගත වාක්‍ය නෙමෙයි. ගැලවීම මුල ඉඳලා කියන්න වෙනවා. කියන්න වෙනවා කියලා. යමතෙන් වල ගිහින් ගැලවීම ගැන කියන්න පාස්ටර් කෙනෙක්ට කලින්. එන්න ඇවිල්ලා ඉගෙන ගන්න. යන්න. අර වඩුවගේ පුත්‍රයා. ඉතින් ඉගෙන ගන්න. ඊටසල දුවන්න කලින් ජේසුස් වහන්සේ දුන්නා වූ මුල් ගැලවීම ඇවිල්ලා ඉගෙන ගන්න. ඒක තමයි කියන්න තියෙන්නේ. කනගාටුයි. ආඥාදාසේ නැත්තම් කනගාටුයි. කිරි තමයි තාම දෙන්න වෙලා තියෙන්නේ ඒගොල්ලන්ට. ඒ නිසා බලමු මේක ඇත්ත නැත්නම් දේවචනේ මේක කියන්නේ නැහැ උන්වහන්සේ. උන්වහන්සේ ආත්මය තුලින් කතා කරන්නේ මේක තමයි මනුෂ්‍යයාගේ தත්ත්වය. 13. ඉතින් කිරිබොන සෑම දෙනාම ලදරුවන් බැරි. කිරිබොන අය ලදරු. වාස්ත තමයි. කියමුකෝ නමුත් කිරිනම් බොන්න වෙලා තියෙන්නේ. තාම ඉගෙන ගන්න කායෙන් හරි ගිහිල්ලා. පාතට ඇවිල්ලා ඔය තනතුරු ඔක්කොම පාස්ටර්කම් පැත්තට තියලා ඇවිල්ලා ගැලවීම ගැන ඉගෙන ගන්න. ආඥාදසේ ඉගෙන ගන්න. සබත පවත්තා. පිළිගන්න බැරි තමයි පිළිගන්න. එතන ඉඳලා ඉන්නේ. සලම් බදගෙන කෙනවද කියන්නේ සලම් බදගෙන කෙනවා. ඊට පස්සේ තමයි වැඩිමාල් වෙලා පාස්ටර්ලා වෙලා ප්‍රධාන තනතුරු අපිට නම් මොකුත් තිබා. මට අද උදේ ඉඳන්ම සහෝදර දෙන්නෙක් පාස්ටර් ඉව මැසේජ් ගන්නවා ස්කයිප් එකේ මම පාස්ටර් කෙනෙක් කොහොමද ලෝ කියන්නේ ඔයාගේ දේශවල අපි ආනවා YouTube එකේ ඔක්කොම මම පාස්ටර් කෙනෙක් මම මේකට කැමති නෑ. ඊශ්‍රායලේ සහෝදර දෙන්නෙක් ගොඩක් කතා කරා. ඉතින් මේ ඒගොල්ලෝ පාස්ටර් මොකද මේ වචනේ දැනගෙන ඒගොල්ලෝ හිතේ පාස්ටර් කෙනෙක්. මම පාස්ටර් කෙනෙක් නෙමෙයි මම කැමති නෑ ස්ටෝක් කියන්නේ. අපිට එපා ඔය කියන්නේ. ප්‍රතික්ෂේප කළා. සමහර කටින්ම කියනවා මට පාස්ටර් කියන්නේ. මට පාස්ටර් කියන්නේ. බොදනේ. සල්ලා මොකද දෙවිල කියන්නේ? කිරි බොන්න සල්ලා.
කිරි තමයි උඹලට දෙන්න වෙලා තියෙන්නේ. එච්චරයි. නේ කනගාටු. හරි බලමු. ඉතින් කිරි බොන සෑම දෙනාම කවුද? ලදරු. දුරවන්ට ලොකු දේවල් කරන්න බෑ. ලදරුව ඉන්නෝනේ කාගෙන් හරි විතරම කාගෙන් හරි අටක් ඕන ලදරුවන්ට. ඒ නිසා මේ ලදරුවන්ට ලොකු දේවල් කරන්න බෑ. ඒ නිසා නමුත් දැඩි ආහාර ඕන වන්නේ අවල්. තව චුට්ටක් උඩ තිබුණා නේද? ලදරුවන්ගේ ධර්මිෂ්ඨකමේ වචනය ගැන අසමර්ථව සිටින. ධර්මිෂ්ඨකමේ වචන ගැන දිව පැටලෙනවා. කියාගන්න බෑ. අනාගත වාක්‍යයට ගියොත් මේගොල්ලෝ පැත්ත පලාතක ඉන්නේ නැහැ. ඒගොල්ලොන්ට මොකම තාගත වාක්‍ය තේරෙන්නේ නැහැ. කුඩා දේවදාසයන්ට මම ලියවිල්ලේ බයනතු කියන්නේ බොහෝම ඈත ඉන්නේ දෙවියන්වහන්සේ ඉන්නේ ඒගොල්ලෝ. නැදසිස් අපි කාල අවසානයේ පණිවිඩය හොඳට අපි ඉගෙන ගත්තා. ඉගෙන ගන්නවා. ඒගොල්ලෝ දිග්ග සසඳලා බලන්න. ඔය කියන ඉන්ටර්නැෂනල් පාස්ල කිරි තමයි ගොනුම තාම. ඒ නිසා මොකද්ද කිව්වේ? අසමර්ථ වෙබැයි ලදරුවන් බැරි ඔව් ධර්මිෂ්ඨකමේ වචනේ ගැන අසමර්ථව සිටිනවා. ධර්මිෂ්ඨකම එන්නේ කොහෙන්ද? වචනේ දන්නේ නැත්නම් කොහෙන්ද ධර්මිෂ්ඨකම එන්නේ? වචනේ ඇසීමෙන් තමයි ඇදහිල්ල එනවා කියලා මේ වචනේ කියන්නේ. ඔවුන් වචනේ ඇහෙනකොට මේකට තරහයි. වචනේ හොදට උගන්වනවා කියනකොටම අපි එක්කලා මෙතන දෙන්නේ නැත්තේ ගොඩක් අය. කැමති නෑ. බාලයන් කිව්ව හැමෝම දෙන්න කැමති නෑ. ඒගොල්ලෝ දේවදාස වෙන නිසා. වචනේ කැමති නෑ. ජේසුස් වහන්සේට කැමති. නමුත් වචනේදී ඉගෙන ගැනීමේදී වුන් ජේසුස් වහන්සේත් එක්ක තරහට හිටියා. වචන ගැන අසමර්ථව සිටිති. නමුත් දැඩි ආහාර ඕනවන්නේ යහපත සහ අයහපත විමසා බලන්න. දැඩි ආහාර ඕන වෙන්නේ ඇයි? ගැඹුරු ඉගැන්වීම් ඕන වෙන්නේ ඇයි? හොඳ බයිබල් ස්ටඩියක් ඕන වෙන්නේ ඇයි? හොඳ දේශනාවක් අහන්න ඕන වෙන්නේ ඇයි? විමසලා බලන්න. කිරි දෙන අයට කිරි බිබී ඉන්න අයට හැමදාම කිරිම තමයි බිබී ඉන්නේ. හැමදාම කියලා ගන්න මොනවද ඕනේ? පාපේ ප්‍රේමය. සුමාරන්ති පොත් ටිකයි 4යි යව් පත්‍ර ටිකයි. දානෙත් හෝ එක තව ඉස්සරහට තියෙනවා. ඒක තව ඉස්සර වෙන්න ගොඩක් කල් වෙනවා තේරුම් ගන්න. අපි වැඩක් නැහැ මේ ඒ ස්ථානට වෙන්න ඕනේ නැහැ. මොකද අපිට සමහර දේවල් අයිති නැහැ. ස්වාමීන් වහන්සේ කන ඇරලා නැත්තම් අවදායම අර මයිදා කියනවා වගේ විතරම බීරි බල්ලෝ වගේ තමයි නේද? බීරි බල්ලෝ වගේ තමයි මේ වචනය සමහර අය. දැඩි ආහාර වන්නේ යහපත සහ අයහපත ඉවසා බලන්ට ව්‍යවහාරයෙන් පුහුණුව ඉන්ද්‍රයන් ඇති. හලෙලූයා. ඔන්න වචනේ. මේක තමයි වචනේ. දැඩි ආහාර වන්නේ කාටද? හොඳ ඉගැන්වීමක් ඕනේ කාටද? හොඳ පිපාසයක් තියනට හොඳ දැඩි තද ඉගැන්වීමක් ඕනේ. ඉගැන්වීම ඕන නොකරන කිසි කෙනෙකුට දෙවියන් වහන්සේ ගැන දැනගන්න හම්බෙන්නේ නැහැ. ඉගැන්වීමට කන ගහ ගන්නවා. බලන්න මොකක්ද ඊවේ කියලා. අපේ ඉන්ද්‍රයන් ගැන කතා කරනවා. දැඩි ආහාර ඕනේ වන්නේ යහපත සහ අයහපත විමසා බලන්නයි. හොඳ ඉගැන්වීම මොකද කරන්නේ? දේවචන කියනකොට නුවණ ලබා දෙන්නේ. මාර්ගය පහදා දෙන්නේ. ඔව් යන මාවත ගැනට සහතිකයක් දෙනවා. හොඳ ඉගැන්වීම. දර්ශනයක් නැති කල සෙනග විනාශ වන්නේ කියලා කියනවා. හොඳ ඉගැන්වීමක් නැති කල සෙනග මොකද වෙන්නේ? ඔල්ලු කොච්චර සභාවල පිරලා හිටියත් වැඩක් නැහැ. හොඳ ටීචින්ගයක් ඕන, හොඳ ඉගැන්වීමක් ඕන, හොඳ පණිවිඩයක් ඕන, හොඳ හඬක් ඕන. මනුෂ්‍යයන් ජීවත් වෙන හඬක්. ඒ නිසා මේ දැඩි ආහාර අපිට ඕන. හොඳ ඉගැන්වීමක් අපිට ඕන. ඒකයි සබත් දවසේ අපි ඉන්නේ ඊට දවසේ අපි සරල විදියට ගියා. සබත් දවසේ ටිකක් හොඳ ඉගැන්වීමක් අපි කරනවා. මනුෂ්‍යයන් හොඳට පෝෂණය කරන්න. හොඳ අත්විවරමක් මත මනුෂ්‍යයන් ගොඩනගන්න. නේද? බාහිර කාලවල මනුෂ්‍යයන් හොඳට ඒවට මුණ දෙන්න.
හොඳ ඉගෙනීමක් ඕන. හරි ඒ නිසා මේ ඉගෙනීමට ගොඩක් අය කැමති නෑ. එදා කැමති වුණෙත් නෑ පූජකයෝ ලියන්නෝ ජේම්ස් මාස් ඉගෙනීමට. මේ වර්තමාන කාලේදී ඉගෙනීමට කැමති නෑ. කැමති වෙනත් ඔය වට්ටන ඒවා, තල්ලු කරන ඒවා, පිබින ඒවා, පාගන ඒවා, මැජික් පෙන්නන ඒවා, ලේන්සු වන්නවා අම්මෝ විකාර අපි දන්නවා ඒ ක්‍රිස්තියානි ලෝකයේ දිහා බලද්දී යන්නේ අත්තිවාරමක් නැතිව කොට නැගිනා වූ සබාවල්. වචනේ තමයි අත්තිවාරම කියන්නේ. උද බීජය නේද? ඒ නිසා මේක නැති අය පීඩා කාලේදී බොහොම ලස්සනට ඒගොල්ලන්ගේ කෙලීම බොල් වගේ ඉස්සෙල්ලා උල්ලට දාලා කොල්ලකොට ලීඩ යන්නේ බොල්ද? බොල්. වචනේ නෑ කියලා කියන්නේ බොල් තමයි. නමුත් හොඳ ඉගැන්වීමක් තියෙනවා මේ පාවුතුමා කියනවා වගේ. කුණාටු කාලේදී පීඩා කාලේදී නියම අතිවාරයක් මත ගොඩ නැගිලා තියෙන සෙලවෙන්නේ නෑ. හොඳයි බලන්න මේ වචනේ හොඳට විස්තර කරලා හොඳ ලස්සන වචනයක්. දැඩි ආහාර ඕනෑවන්නේ යහපත සහ අයහපත විමසා බලන්නට ව්‍යවහාරයෙන් පුරුදු පුහුණු ඉන්ද්‍රයන් නැති සම්පූර්ණ වූ තැනත්තන්ට අලෙවිද ආමේන්. දැඩි ආහාර ඕනෑවන්නේ කාටද? සම්පූර්ණ වෙන්න කැමති අයටයි දැඩි ආහාර ඕන වෙන්නේ. දැන් අමසියන් මොකද උනේ? මුල්පදේ පොඩ්ඩක් බලමු. ස්වාමීන් වහන්සේ ඉදිරියේ යහපත් දෙබින දෙයක් කළා කියමුකෝ. ඔය සභාවල ගොඩක් යහපත් දේවල් තියෙනවනේ. ස්වාමීන් වහන්සේ ඉදිරියේ හරි දේවල් හොඳ දේවල් තියෙනවා. ලස්සන අලංකාර අපිට වඩා හොඳ දේවල් පිළිවෙලට ඒක ඔයගොල්ලෝ ප්‍රෝග්‍රෑම් කරලා ඔක්කොම ලස්සනට කරනවා. හොඳ ගෲප් එකක් තියෙනවා. හොඳ එකක් තියෙනවා. හොඳ නේ. හොඳ සලස්මක් ඇතුව ඒගොල්ලෝ කරනවා. ස්වාමීන් වහන්සේ ඉදිරියේ හරිය තිබෙන දේවල් මේවා. නමුත් ප්‍රශ්නයක් තියෙනවා. මුළු සිතින් කියලා කියන්නේ වචන දෙක දීලා නැහැ. ඔක්කොම හරි. ස්වාමීන් වහන්සේ ඉදිරියේ හරි සම්මාදමක් දෙනවා, සභාවයක් දෙනවා, සභාවට ලැබී සේවයක් කරනවා, ඔක්කොම කරනවා. නමුත් ප්‍රශ්නයක් තියෙන්නේ අමසියාගේ සිත තමයි. රජකම ආව විතරයි තාත්තව මරලා දැම්මා. සහෝදර ටික මරලා දැම්මා. බලය ආව විතරයි තාත්තයි පාවා. දරුවෝ ටික මරලා. සහෝදර ටික මරලා දැම්මා. බලය ආව මොකද වෙන්නේ? බලේ නපුරු විදිහට පාවිච්චි කරනවා. අපේ මේ දේවදාස්සේ බලය ලැබුණා මොකද කරන්නේ? සාතන් බලය දෙනවා මේ වැඩ කරනවා. අපි කියන්නේ ඔක්කොම සාතන්ගේ කියලා කියන එක නෙවෙයි. යහපත් දේවදාසෝ යහපත් දෙවනාසේ ගෞරව පිළිසෙව කරනවා. නමුත් සම්පූර්ණ සිතෙන්නේ කොහෙන්ද? දෙවියන් වහන්සේගේ වචනේ මේ මනුෂ්‍ය සම්පූර්ණ වෙන්නේ. ඒ නිසා යේසුස් වහන්සේ කියලා කිව්වේ මනුෂ්‍ය ජීවත් වෙන්නේ කෑම වලින්වත් මෙයා වලින්වත් නෙවෙයි. ස්වාමීන් වහන්සේගේ මුඛයෙන් පිට වෙන වචනේ ඉන්නේ. යේසුස් වහන්සේ මුල්ට දුන්නේ මොනවද? වචනයටයි. පාවුතුමාලා මුල්ට දුන්නේ වචනයටයි. අනිත් දේවල් නෙවෙයි. අද වර්තමාන සභාවල් මුල්ට දීලා තියෙන්නේ වචනයට නෙවෙයි. වචනේ දිහා බලද්දී ගොඩාක් ඈත ඉන්නේ. නමුත් සම්පූර්ණ ස්ථිතියේ තව ආයෙත් පන්දයක් තියෙයි. බල මේක වේලපා ආවනම් අපිට මේවා හරි ලස්සනට අපිට ඉගෙන ගන්න පුළුවන්. අනිත් දවස්වල අපි 3ට පටන් ගන්නවා. ඊළඟ සතියේ 2ට පටන් ගන්නවා. මොකද 4කට ගෝල් එක දෙන්න ඕන. හරි අපි මේක බැලුවේ නේද? ඒ ප්‍රොපොත බැලුවා. අපි නැවත තව බයිබල් පදයක් බලමු. එක ලේකම්. දැන් දාවිත් රජතුමාගේ යම් සිද්ධියක් වුණා. එක ලේකම් 29. එක ලේකම් 29 19.
ඔබගේ ආඥාද ශික්ෂාද පනද්ද පවත්වන්නටත් මේ සියල්ලම ඉෂ්ට කරන්නටත් මා විසින් සූදානම් කරන තිබෙන මාලිගාව ගොඩනගන්නටත් මාගේ පුත්‍ර වූ සලමන් සම්පූර්ණ සිතක් දුන්න මැනවයි කියේ. ආමේන්. දාවිත් රජතුමා මොකද ඉල්ලන්නේ? දෙවියන් වහන්සේගෙන්. හalleluya. භාග්‍ය සිතක්ද? සිත නිකන් ටිකක් දිල්ලන්නේ. දෙවියන් වහන්සේගේ යහපත් දෙයක් කියනවා. අපි දිල්ලන්න ඕනේ ස්වාමීන් වහන්සේට මේ ගෘහයට එන්න. වහන්සේගේ සභාවට එන්න. සම්පූර්ණ සිතයි. හalleluya. සම්පූර්ණ සිතක් නැතුව මෙතනදී කිසි කෙනෙක් සඵලත්වය ලබන්නේ නැහැ. ආමේන් තමයි නේ. ආමේන් කියන්න ඕන. දේවවචනේ කියද්දී ආමේන් කියන්න ඕන. මොකද දේවවචනේ තමයි ආමේන්. වෙන මුකුත් ආමේන් නැහැ. අපේ වචන වල ආමේන් නැහැ. ලියවිල්ල ආමේන්. හරි මොකද්ද නැවත කියන්නේ? ඔබගේ ආඥාද දාවිත් රජතුමා කියනවා පියාණනි ඔබගේ ආඥාද ශික්ෂාද පනද්ද පවත්වන්නට මේ සියල්ලම ඉෂ්ට කරන්නට සමහරක් ඒවද මේ සියල්ල ඉෂ්ට කරන්නට මා විසින් සූදානම් කර තිබෙන මාලිගාව ගොඩනගන්නට. දැන් දාවිත් රජතුමාට තමයි අපි එකපාරක් ඉගෙන ගත්තා දේව මාලිගාව ගොඩනගන්න දෙවියන් වහන්සේ අර අනාගත වක්තෘ පෙරෙත් තුලින් කතා කරා දාවිත් තමයි ගොඩනගන්නේ කියලා. නමුත් දෙවියන් වහන්සේ දුන්න ගුණස් සිදු වුණා ඒක වෙනස් කරන්න. දාවිත් රජතුමාගේ අත්වල දේ නිසා ගොඩක් අය මරපු නිසා දෙවියන් වහන්සේට බැරුව ගියා දාවිත් රජතුමා තුලින් දේව මාලිගාව ගොඩනගන්න. ඒ නිසා නුඹගෙන් බිහි වෙන පුත්‍රයා සාලමොන් එක ගොඩනගනවා කියන දේ. හරි දාවිත් රජතුමා දන්නවා පැහැදිලිවම දෙවියන් වහන්සේගේ මාලිගාව ගොඩනගන්න දෙවියන් වහන්සේ මෙයා තුලින් ඒ වැඩේ කරගන්නවා. දාවිත් රජතුමා එක දෙයක් කියනවා. දේව මාලිගාව ගොඩනගන්න විතරක් නෙවෙයි. උන්වහන්සේගේ ඇස් ඉදිරියේ සම්පූර්ණ සිතක් ඇතුව මේක කරන්න. නේද? ඔබගේ ආඥාද ශික්ෂාද පවත්වන්නට මේ සියල්ලම ඉෂ්ට කරන්නට මාලිගාව මා විසින් සූදානම් කර තිබෙන මාලිගාව ගොඩනගන්නට මාගේ පුත්‍ර වූ සාලමොන්ට සම්පූර්ණ සිතක් දුන මැනවයි කිවේය. අපි ත්‍යාඥා කරන්න ඕන අපේ මේ සහෝදර සහෝදරයන්ට මේ ගෘහය ගොඩනගන්න. මේ සභාව ගොඩනගන්න. මොකක්ද ඉල්ල? සම්පූර්ණ සිතක් හැමෝටම දෙන්න කියලා. ඒ එක්කෙනෙකුට දෙන්නකොට තිබුණොත් ඒ දෙන්න විතරක් උනන්දු වෙනවා. ඒ තුන්දෙනා විතරක් නේද අනිත් අය ඇවිල්ලා බලන් ඉන්න පුඩු ටික අනිත් අය දානකම්. එක්කෙනෙක් ඇවිල්ලා අතෑවනම් එක්කෙනෙක් ඇවිල්ලා පුඩු දැම්මනම් එක්කෙනෙක් ඇවිල්ලා මේවා දැම්මනම් රසයි. අපි දෙන්න එනකොට ඇවිල්ලා පැයකට වැඩි බැටළුව එකක් නෑ. ඇයි ඒ? සම්පූර්ණ හිත තියෙන්නේ අපි දෙන්න තුන්දෙනා විතරද? දේව ගෘහයට කැක්කමක් තියෙනවා. ආදරයක් තියෙනවා. එතකොට තමයි ස්වාමීන් වහන්සේ බලන්නේ දේව ගෘහය තමයි අපගේ පළවෙනිම ස්ථානය. අපගේ ආත්මය පෝෂණය කරගන්න දෙවියන් වහන්සේ වැඩ සිටින තැන. දෙවියන් වහන්සේව සම්බ වෙන තැන. දෙවියන් වහන්සේ මුණ ගැහෙන තැන. දෙවියන් වහන්සේගේ හඬ අහන තැන. අපි මෙතනට දීලා තියෙන්නේ කොයි තැනද? අපි මොකද ඉවසලා බලන්න. මම දෙවියන් වහන්සේ ගෘහයට ලැබී මේකෙන් ඇහම මේ ගියාට ඊළඟ සතිය ආයෙවිල්ල තවත් විදිහකට මේකම කියන්න ඕනද? තමුන් ඉන්න ස්ථානය ගැන, තමුන් කන තැන, තමුන් පෝෂණය වෙන තැන, තමුන්ගේ හෝටලේ බිල ගෙවන්න ඕන. මේ දෙකට ලැබිකම කැපවීම ආදරේ තියෙනවා මෙතනටයි. නේද? දේවස්වරකෝ තියෙනවා නමුත් තමුන් নমස්කාර කරන තැන. එතනයි අපේ සිත තියෙන්නේ. අසමිය කවුද? අමසියා සිත කොහෙද තිබුණේ? සම්පූර්ණ සිත. මොනවා කළත් වැඩක් නැහැ, පුටු ගන්නත් වැඩක් නැහැ. සම්පූර්ණ සිත අපේ නැහැ. සම්පූර්ණ
මොනවාද මේකෙන් පස්සේ ආඥා කරන්නේ? කැමති මේ වචනයට ඉගැන්වීමට මුල් තැන දෙන්න ඕන නේද? ඉගැන්වීමට තමයි ගොඩක් අය සතුරුකම තිබ්බේ කාලේ. මේ ඇලෙක්ස් මඩුවගේ පුතාට පල්ලේ. පුද්ගලයා දිහා බලන්න එපා. අනිවිදේ දිහා. නැත්තම් මේ සහෝදරයයි මට මේ වචනේ දෙන්නේ කතා කරන්න. දන්නවා යමක් තියෙනවා. ස්වාමීන් වහන්සේගේ හඬක් එනවා කියලා දන්නවා. නැත්තම් මාමුතෙන් දෙන්නේ නැහැ. එයාටම තිබුණ වන් පෑන් ෂෝ එකක් කරගෙන යන්නේ. නෑ. දියුතු කෙනාට දියුතු තැන දෙන්නත් අපිට පුළුවන් සිතක් තියෙනවා. නේද? ඒකනේ මම උසස් වෙන්නේ නෑ. මම විතරම කැමති අවුරුදු විතරට එනවා. අපි ඉදත් තනතුරු වලට කැමති දුන්නේ නෑ, ඉදිරියට කැමති නෑ. ඒක ප්‍රතික්ෂේප කරනවා ස්වාමීන් වහන්සේගේ වචනේ. ඇද නැතුව කතා කරන්න. ස්වාමීන් වහන්සේ ඉල්ලන්න මුදුසිත නේද? හරි. අපි මෙතන දැක්කා සම්පූර්ණ සිතක් දෙන්න කියලා දාවිත් රජතුමා ඉල්ලුවා. තව පදයක් බලන්න මේකෙම එවිට දාවිත් මුළු සභාවට කතා කොට නුඹලාගේ දෙව් ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරපල්ලාය කීවේය. දාවිත් රජතුමා තමාගේ පුතාව ඉල්ලලා තමාගේ පුතාට මේ දේ කරන්න කියලා එයා මුළු සභාවටම කියනවා දෙවියන් වහන්සේට ප්‍රශංසා කරපල්ලා. ඇයි ඒ? දෙවියන් වහන්සේ මිනිස්සෙක්ව නැගිටින්න යනවා නුඹලාට නමස්කාර කරන තැන ගොඩනගා. නුඹලාට රැස් වෙන්න, නුඹලාට එකතු වෙන්න, දෙවියන් වහන්සේට වාසය කරන්න ගෘහයක් හදන්න යනවා. ඒ නිසා නුඹලා මුළු සභාවම එක්සිට් වෙලා. දැන් අපිට මොකද්ද මේකෙන් කියන්නේ? මේ සභාව ගොඩනගන්න. මේ ගෘහයේ දෙවියන් වහන්සේට වැඩ සිටින්න. දෙවියන් වහන්සේ නිතරම ඉන්න. අපි ඇවිල්ලා සූදානම් කරන්න නෙවෙයි, බස්ස ගන්න නෙවෙයි දෙවියන් වහන්සේව. අපි මෙතන එළියට ගියත් ස්වාමීන් වහන්සේ මෙතන ඉන්න. ස්වාමීන් වහන්සේගේ දූතයෝ මෙතන සිටින්නේ. එතකොට කාටවත් බෑ මේවට අට්ටු දාන්න නේද? ස්වාමීන් වහන්සේගේ දූතයෝ මෙතන දෙවියන් වහන්සේගේ ආධිපත්‍යය මෙතන තියෙනවා. අපේ ඉල්ලන්න ඕන හැමෝම. ඒක තමයි දාවිත් රජතුමා කියන්නේ. දෙවියන් වහන්සේගේ ගෘහය ගොඩනගන්න. සභාවට කියන ප්‍රශංසා කරනවා. ඒ නිසා එක සිතක් ඕන. හොඳ සිතක් ඕන. සම්පූර්ණ සිතක් ඕන. සම්පූර්ණ සිත නැති බව තමයි අපිට දැනෙන්නේ. ඉල්ලගමු අපි නේ. ඒක විතර අපි ඉල්ලාගෙන ඒක තියාගන්න. මුළු සභාවද තමුන්ගේ පෙවුරුන්ගේ දේව ස්වාමීන් වහන්සේ ප්‍රශංසා කරමින් හිස නම දෙවියන් වහන්සේට රජුරවන්ටත් දේ වචනයෙන් ඒක දුන්නු ගමන් සෙනඟ මොකද කළේ? පුටු වලින් බෑලා දන ගහලා බිම වැටිලා හිස නම සේවි නමස්කාර කළා. අපිට මේ සිතේ නේද? දෙවියන් වහන්සේ නමස්කාර කරන්න. කවුරුත් කියන්නේ මට කමයි. මගේ දෙවියන් වහන්සේට නමස්කාර කරන්න වැදගත් උනේ. හරි අපි තව එක පදයක් බලමු. මතෙව් සුභාරංචි 23 Mati 23:24 Anda umar Nubla Madhura Bera Dama Porwa Jagagan. इसको लिखिए देखिए Misiata. ओ देखा इसको नहीं सियाता तो देखा लिया नहीं ये कने बाकी वे Isi hata ni isi perhatian tu. बाकी से हाथ की Hah? इसे तूने इसे हाथ Isi hata lagi ni.
ලියන්නේ පරිසිවරණි වංචාකාරෝ නුඹලාට දුක් වේ. මක්නිසාද නුඹලා සුදු කළ සොහොන්ගේ වලට සමානය. ඒවා පිටින් ලක්ෂණව පෙනෙන නමුත් ඇතුලේ මිනි ඇටවලින්ද සියලු අපවිත්‍රකමෙන්ද පිරී තිබේ. දැන් පැහැදිලි නේද? කී දෙනෙකුට තේරුණාද මේක? අන්ධ නෙමෙයි නේද? ඒක කිව්වේ ලියන්නේ පරිසලේ වංචාකාරෝ නුඹලාට දුක් වේ. දැන් ජේසුස් වහන්සේගේ මේ ඉගැන්වීමට මේ ලියන්න පරිශෝධ මේ ලෙඩේ ඇද්දේ නේද? එතකොට ජේසුස් වහන්සේ මොකක්ද ඒ පිටකම කිව්වේ නුඹලාට දුක් වේ. ඉගැන්වීමට කවුරු හරි ඇඟිල්ල දික් කරනවා. ඉගැන්වීමටදී ඇඟිල්ල දික් කරනවා කියලා කියන්නේ දෙවියන් වහන්සේට ඇඟිල්ල දික් කරනවා. ඉගැන්වීම කවුරු කළා ඉගැන්වීම හරිනම් ඉගැන්වීම බයිබලෙට එකඟයි නම් ඉගැන්වීම නිවැරදි නම් කවුරු හරි ඒකට ඇඟිල්ල දික් කරනවා නම් දෙවියන් වහන්සේ මොකද්ද කියන්නේ? වංචාකාරී. පල්ලයට ඒක හොඳට විස්තර කරලා තියෙනවා. ඉගැන්වීමට මුල් තැන දෙන්න ඕන. ඉගැන්වීම තමයි අපේ ආත්මය ඇස එළිය කරන්නේ. ශරීරයේ සියල්ල යහපත් ජීවනයේ සඳහා මඟ පෙන්වන ඉගැන්වීමයි. නියම මාවත හරිගස්සලා දෙන ඉගැන්වීමයි. නමුත් මේ ඉගැන්වීමට විරුද්ධ වෙනකොට යේසුස් වහන්සේ ඒගොල්ලන්ට දුන්නා වචනේ තමයි ලියන්නේ පරිසවරුනේ. දන්නවද සිස්ටර් පරිසවරු කියන්නේ කවුද කියලා? ලියන්නව නැහැ. දේව ලියන්නේ උගන්වපු පූජකයෝ. යේසුස් වහන්සේ ඉන්න කාලේ ලියවිලි උගන්වපු සබත් දවසේ සිනගෝගයට ඇවිල්ලා ලියවිලි උගන්වපු පූජකයෝ. අදත් ඒ ලියන්න පූජකයෝ අදත් මේ ලෝකේ ඉන්නවා. ඔවුන් දේව සේවයේ මූණවර හිටියට ලියවිල්ලට එකතව නෙමෙයි ඕනේ දේවල් කරේ. ඔවුන්ට කැමති දේවල්. ඇසිද්‍රියේ මොස්ගේ වස්තාවලස ඔවුන් බොහෝ දේවල් කළා. නමුත් සම්පූර්ණකම වුණුදුර නැතුව අසම්පූර්ණ වූ දාසය. අදත් ඒක එලෙසම සිදු වෙනවා. යේසුස් වහන්සේ ලියන්නේ පරිසවරුනි නුඹලාට දුක් වේ. මක්නිසාද නුඹලා කුසලානද තැටිද පිටින් පවිත්‍ර කරන්න හොය. කුසලානද පිටින් පවිත්‍ර කරනවා කියලා කියන්නේ ඔවුන් පහන් වලට තෙල් දානවා. අල්තාරය හැඩගස්සනවා. දේවමාලිගාව සරසනවා. මනුෂ්‍යයන් ඇතුළට එද්දී බොහොම අලංකාරයි. අර තෙල් තරවේ කියන්නේ මැටි බඳුන් ඔක්කොම පිටින් අලංකාර කරනවා. රත්තරන්ෙන් උපදානවා. ඒගොල්ලෝ අදත් ඉන්නවා. සභාවල් බොහොම හැඩ අලංකාර කරනවා. පිටස්තරේ මේ ඔක්කොම හොඳයි. නමුත් ඇතුලේ ඒවා කොල්ල කෑමොත් තෘෂ්ණාවෙන් පිරී තිබේ. එවැනි දාර්ශයන් ගැන කතා කරන්නේ ඒගොල්ලන් ඇතුළ ඇවිල්ලා මේ පිටින් පෙන්නන තුනු ගුණාංගය ඇතුලේ නෑ. ඇතුලේ තියෙන ඊර්ෂ්‍යාව, තිත්තකම, නපුරුකම, පලි ගැනීම, වෛරය, උසස්කම, මමත්වය. මේ දේවල් වලින් නුඹලා පිරී සිටිනවා. නමුත් පිටස්තරෙන් නුඹලා දේවගුරුවේ අලංකාරය ගැන නුඹලා වැඩ කරනවා. පිටස්තරෙන් අපි බොහොම දේවදාසයෝ ධර්මිෂ්ඨෝ. ඇතුළතින් නුඹලා නපුරු මිනිස්සු. ඒ නිසා යේසුස් වහන්සේ පිටස්තරෙන් මොනවා කළත් වැඩක් නැහැ. සිත බලනකොට උන් දෙවියන් වහන්සේගෙන් ගොඩක් ඈත ඉන්නේ. ලියවිලිත් එක්ක බලද්දී උන් ලියවිලිට විරුද්ධයි. ඉගැන්වීමට විරුද්ධයි. පිටස්තරේ මොන සභාවල් ගොඩනගාගෙන බොහොම යහපත් අලංකාර විදිහට. මාක්නිසා දනුඹලා සුදු කළ සොහොන් ගේ වලට සමානයි. සුදු කළ සොහොන් ගේ වලට සමානයි. සොහොන් ගේ වල මොනවද තියෙන්නේ? ජීවනයේද තියෙන්නේ? අන්න බලන්න. මේගොල්ලෝ අද මොන කැටයක් දාලා දේවල් පෙන්නන්න ගියත් ස්වාමීන් වහන්සේ බලනවා බෝඩ් තුල සොහොන. හිස්
කිසිම සත්‍යයක් නැහැ වගේ ජීවයක් නැහැ. සුදු කළ නිකම් බිල්ඩිමක් විතරයි. නිකන් දේව ගෘහයක් විතරයි. සමාන ඒවා පිටින් ලක්ෂණ වෙන නමුත් පිටින් ලස්සනයි පාස්ටර් කෙනෙක්. ටයි. ඒක පාස්ටර් කෙනෙක් දේශනාවක් කියවම යා ටයි එක. කෝට් එක දාලා ඉවලා පළ දෙකට తీරන. නේද? යා පැය දෙකක් ලස්සනට දේශනා කළා. පැය දෙකක් දේශනා ලස්සනට කරලා හොඳ ලස්සන දේශනා මං ගාව ඉන්ටර්නෙට් එකේ තියෙනවා. දේශනාවෙන් පස්සේ සිස්ටර් කෙනෙක් ඇවිල්ලා අද කයියේ ලස්සනයි. යා ඔච්චර පැය දෙක දේශනාවක් කරලා අන්තිමට සිස්ටර් මොකද ඇවිල්ලා කිව්වේ? පාස්ටර්ගේ කයියේ හරි ලස්සනයි කියලා. එයා බලන් ඉඳලා තියෙන්නේ මොකද්ද? පාස්ටර්ගේ කයියක හරි ලස්සනයි. දේශනාව මෙච්චර ලස්සනයි දේශනාවක්. මම දේශනාව හරි ලස්සනයි. නමුත් සිස්ටර්ගේ අවධානය දෙවිලා තියෙන කයියක දිහා, කෝට් එක දිහා, සපත්තු දෙක දිහා, පිටස්තරයාගේ මූණවල දිහා. සභාවට තේලෝ ගොල්ලෝ මොනවාද? එලසන්දලා තියෙන කලිසම් වද දෙවි වක්කාරයි. මේ ගැලපෙන්නේ නැහැ. ඕවද බැලුවේ? දේශනාව දෙන්නේ මගේ පිටස්තර කයියක දිහා මේවද බැලුවේ? දේශනාව අහන්නේ. නමුත් අර වගේ අය ඉන්නවා. මෙච්චර අලංකාර දේශනාවට පාස්ටර් නිකන් මොකක්ද කියලා පැය දෙක වතුර ටිකක්වත් නැතුව දේශනා කරලා මුළු සභාවම දේශනා කරලා එයාට කයියක ගැරදී උඩ චික් ගාලා ගියා. මේකද මිනිස්සු මෙතෙන්ට ඇවිල්ලා වෙන්නේ. අපි මෙතෙන්ට ඇවිල්ලා හොයන්නේ. අහන වචනේ ගැන මට ලොකු ආශාවක් මේ සිත් සමහර වෙලාවට මම ගෙදර ගියාට පස්සේ කෝල් කරලා කියනවා මොකද මම පාඩම ගැන හරි එයාට සිතට දැනෙච්ච දේ ගිහිල්ලා යන්නේ කරලා ඒ ගැන යම් ප්‍රශංසාවක් එයා මොකද ඒ වචනේ ගත්ත නිසායි වචනේ දැනුම නිසායි ජීවිතේ තේරුම් නිසායි කීප දවසක්ම පාඩම ගැන එයා යම් තෘප්තියක් ලැබුවා. ඉතින් අපි දේශනාව අහලා මෙතනින් ගිහිල්ලා අපේ වෙනෙහි කිරීමක් නැත්තම් මේ අනර්ගෝ වචන මන්ද මට නම් මේ පණිවිඩයට මටම මාව ජීවත් වෙනවා. ආමේන්. ඉතින් සබව ජීවත් කරන වචනේ. හරි. සමාන ඒවා පිටින් ලක්ෂණ පෙනෙන නමුත් ඇතුලේ මිනි ඇටවලට සියලු අපවිත්‍ර කමින්ද පිරී තිබේ. ඒවා විල්ලා නිකන් එසේම නුඹලා පිටින් මනුෂ්‍යයන්ට ධර්මිෂ්ඨව පෙනෙන්නේ විය. නමුත් ඇතුළතින් වංචාවෙන්ද අයුතුකමෙන්ද පිරී සිටින්නේ විය. මේක තමයි ස්වාමීන් වහන්සේ බොහෝ අයට කියන්න යන දේ. ස්වාමීන් වහන්සේගේ එනිසා අපෙන් බැලුවේ අද සම්පූර්ණ සිත ගැන නේද? සම්පූර්ණ සිතක් ස්වාමීන් වහන්සේට අවශ්‍යයි. පිටස්තරයෙන් අපි මෙතනත් අපි අවසානයේ බැලුවේ ඒකයි මිනිස්සු පිටස්තරයෙන් බදුන් හරිගස්සනවා. මේ ඔක්කොම දේවල් කරනවා මනුස්සය සිත සූදානම් නැතුව. සිත පිළියෙල නැතුව. අපි මෙතනට ඇවිල්ලා මොන තරම් දේවල් හෙට දවසට අපි එකතු වෙලා කරන්න යනවා. නමුත් සිතේ සම්පූර්ණකම නැත්තම් බංගාල වැලේ මෙතනට තියෙන වචනේ තමයි සම්පූර්ණකමට තියෙන වචනේ මොකද්ද? ඒබ්‍රේව වලින් දීලා තියෙන වචනයක් සාලොම් කියලා. සාලොම් කියන්නේ සමාදානයි නේද? සමාදානයි නේද? එතකොට තවත් ඒකේ අර්ථයක් වෙනවා සම්පූර්ණත්වය කියලා. ඒක වචන දෙකකට කැඩෙන එකක් සාලොම් සම්පූර්ණත්වය අනික සමාදානයි. එතකොට ඒබ්‍රේව වලින් සම්පූර්ණයි කියන වචනේ දීලා තියෙනවා. අපි තුල සම්පූර්ණයි නම් මොකද වෙන්න ඕනේ? සමාදානයයි පිරීමයි. සම්පූර්ණත්වය කියලා කියන්නේ පිරීමයි. නේද? අද ගොඩාක් වචනයක් පැතිවලට කියන්නේ අපි කීබෝන ඇවිල්ලා දිනනවාද අපි බරාරව ගන්න ඕලයි අපි ඕම ඇතලා ඉන්නේ. හොඳයි. මම හිත කාලයත් එක්ක බලද්දී දැන් අපේ කාලය අවසන් කරන්න වෙයි. තවත් ඒවට යන්න තියෙනවා.
ඇසුවා වචනය මෙහි කරලා නේද? ස්වාමීන් වහන්සේ ඉදිරියේ සම්පූර්ණ සිතක් අමසියා වගේ වෙන්නේ නැතුව නේද? බලය ලැබිච්ච ගමන් නපුරු වෙන්න එපා. නේද? රස්සාව ලැබුණ ගමන් පල්ලෙන්න දෙන්නත් එපා. රස්සාව හම්බෙනකම් පල්ලෙ ඇවිල්ලා මොන ගෑවත් රස්සාව ලැබුණ ගමන් පල්ලෙන්නේ නැහැ. වැඩ අපේ සමහර අය ඉඳලා වැඩ සෙල්සුරාදත් වැඩ සමහර අය ඉඳලා අයන් කරන්න යනවා. ආශිර්වාද වැඩි වෙලා දෙවනාන්සල ඇතිපා. සම්පූර්ණ සිත කියන්නේ ඔබ නෙවෙයි ලැබෙනකොට තව වැඩියෙන් දේවල් ඔබට ලැබෙ වෙන්න ඕන. රැකියාව නැතුවට වඩා තියෙනකොට දෙවනාන්සෙට වැඩියෙන් තව ගමනාස ඉදිරියේ ඉන්න නැති වෙදි තියෙනකොට. ඒ නිසා අපි ගොඩක් වෙලාවට මේ දෙවනාන්ස ඈත් වෙන ක්‍රම එසේ නොවේවා කියලා අපි සම්පූර්ණ සිතක් දෙවනාන්සගේ යා කරලා ඉල්ලමු. මොකද ස්වාමීන් වහන්සේ මනුෂ්‍යයා පාවිච්චි කරන්න පුළුවන් සම්පූර්ණ සිත දෙනවා නම් විතරයි. හලෙලුයා. හොඳ ඇසුවා වචනේ දෙවනාන්සේ ඔසිල් වෙනාටම ආශිර්වාද කරන සේක්වා. ආමේන්.